Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. ඔන්න අද දවසේත් ඔබට එදිනෙදා ඉංග්‍රීසි කතනයේදී භාවිත කරන්න පුළුවන් ඉතාම සරල වාක්‍ය රටාවක් ඉගෙනීමටයි මේ සූදානම් වන්නේ. This is one of very useful sentence patterns in the English language. So you can use this in your day-to-day life. එදිනෙදා ප්‍රායෝගික කතනයේදී මේ භාවිත කරන්න අමතක කරන්න එපා. මෙන්න මෙහෙම අදහස් අපි සිංහලෙන් ප්‍රකාශ කරනවානේ. මොන තරම් ලැජ්ජාවක්ද, මොන තරම් නින්දාවක්ද, අන්න එහෙම අදහස් අපි සිංහලෙන් ප්‍රකාශ කරනවා නේද? අපි කොහොමද ඒ අදහස ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන්නේ? මෙහිදී අපි භාවිත කරන වාක්‍ය රටාව තමයි what a shame. What a shame, මොන තරම් ලැජ්ජාවක්ද, එහෙම නැත්නම් මොන තරම් නින්දාවක්ද. අපි මෙන්න මෙහෙම අදහස් කියනවානේ. අපේ පවුලට මොන තරම් ලැජ්ජාවක්ද, අපේ රටට මොන තරම් ලැජ්ජාවක්ද, අපේ ආගමට මොන තරම් ලැජ්ජාවක්ද. මෙන්න මෙහෙම අදහස් අපි කියනවානේ සිංහලෙන්. කොහොමද අපි මෙවැනි අදහස් ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන්නේ? අපේ පවුලට මොන තරම් ලැජ්ජාවක්ද? පවුලේ කවුරු හරි දරුවෙක් හරි පවුලේ වෙන කවුරු හරි පවුලට නුසුදුසු වැඩක් කරපුවාම අපි කියනවානේ අපේ පවුලට මොන තරම් ලැජ්ජාවක්ද. What a shame to our family. පුතා ඔයා කරපු දේ ඉතාම නරකයි, අපේ පවුලට මොන තරම් ලැජ්ජාවක්ද. පුතා what you did is very bad. What a shame to our family. අපේ පවුලට මොන තරම් නින්දාවක්ද. අපි එහෙම කියනවා. අපේ රටට මොන තරම් නින්දාවක්ද, ලැජ්ජාවක්ද. සමහර අය කරන දේවල් එක්ක අපි කියනවනේ අපේ රටට මොන තරම් ලැජ්ජාවක්ද. What a shame to our country. What a shame to our country. අපේ ආගමට මොන තරම් ලැජ්ජාවක්ද. What a shame to our religion. What a shame to our religion. ආගම, religion. What a shame to our religion. අපේ ගමට මොන තරම් ලැජ්ජාවක්ද. What a shame to our village. What a shame to our village. අපේ පාර්ලිමේන්තුවට මොන තරම් අවනම්බුවක්ද, ලැජ්ජාවක්ද. සමහර අය හැසිරෙන විදිහ දැක්කහම ඔබ අප කියනවා නේද? What a shame to our parliament. What a shame to our parliament. උත්තරීතරයි කියලානේ ඔබ අප දන්නේ. නමුත් සමහර අය හැසිරෙන විදිහ දැක්කහම ඔබ අප කියනවා what a shame to our parliament. අපේ සංස්කෘතියට මොන තරම් ලැජ්ජාවක්ද. සංස්කෘතිය, culture. දැන් ඔබ දන්නවා වාක්‍ය නිර්මාණය කරන හැටි. කොහොමද කියන්නේ? What a shame to our culture. What a shame to our culture. අපේ ජාතියට මොන තරම් නින්දාවක්ද, ලැජ්ජාවක්ද. What a shame to our nation. Nation, ජාතිය. What a shame to our nation. මා හිතනවා ඔබට ඉතාම සරලව තේරෙන්න ඇති මොන තරම් ලැජ්ජාවක්ද, මොන තරම් නින්දාවක්ද යනුවෙන් ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන ආකාරය. ඉතින් ඔබත් මේ වාක්‍ය රටාවෙන් තවත් වාක්‍ය නිර්මාණය කරලා හොඳින් පුරුදු පුහුණු වෙන්න උත්සාහවන්ත වෙන්න ඕන. හොඳයි. එහෙමනම් අපි තවත් වාක්‍ය රටාවකින් හෝ grammar lesson එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. See you again. Bye.